වේලු වේලු. මෙයා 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 මත්තයා මට කිව්වා. නෑ නෑ වේලු අත වේලු අත. ආ මහත්තයා මේ මොකද ආවා? මං වේලු හම්බෙන්නයි හිටියේ. ආ මත ඔබේ දුවට ඔබේ කෙල්ලට ඔව් කියාපියේ මගේ සඳුන් හාම් මහත්තයත් එක්ක ආලවන්තකම් තියනවා නම් නතර කරන්න කියලා. සඳුන් මහත්තයයි අපේ කෙල්ලයි එකම ඉස්කෝලේ තමයි යන්නේ. කොහොමද මං අපේ කෙල්ලට කතා එපා එපා කියන්නේ? ඒ ඒක වුණ එක ඉස්කෝලේ තමයි උඹ වේලුව යන්නේ. උඹ ගිහින් කියපන් අපේ සඳුන් මහත්තයයි උඹේ කෙල්ලයි ආලවන්තකම් කර කර යනවා කෙන්ද දැකලා තියෙනවා මගදී. මේ වත්තට ඇවිල්ලා යන ගමන්. හරිද? උඹ ගිහිල්ලා අනිවාර්යයෙන් කියපන් නැත්තම් වෙඩි කාලා මැරෙන්න වෙන්නේ. හාම් මහත්තයා හැටි දන්නවනේ. ඔව්. இவ்வளவு நாளாட்டு இன்னைக்கு தான் நாங்க தெரியும் நாங்க தெரியாது ஒண்ணுமே தெரியாது ආ நீங்க தான் தெரியும். ඒක හරි. ගිහිල්ලා කියන්න ඕනි ඔබ දුවට කියන්න ඕනි ඒ ටික විස්තරේ. நல்ல நல்ல නැත්තම් හාම් මහත්තයාගේ හැටි දන්නවා. මං අනිවාර්යයෙන්ම නරක මිනිහා කියන්නත් එපා. හොඳයි අම්මා. ආ හාමිනේ මොකද්ද මේ අපේ කෙල්ලට වෙන්න යන්නේ? වෙඩි තමා කන්ඩ වෙන්නේ. අයියෝ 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 අපි ගිහින් කියමු මහත්තයා දරුණු මහත්තයා තමා අපි කෙල්ලට ගිහිල්ලා කියමු ගිහිල්ලා. කෙල්ල අයියාගේ මේ කෙල්ලත් එක්ක එම කෙල්ලත් එක්ක මේ සම්බන්ධයක් තියනවද? පිස්සු අප්පච්චි එහෙම නෑ. කවුද කියන්නේ? නෑ නෑ මට ආරංචියක් ආවා. කවුද කියන්නේ අප්පච්චි? මේ මේ මෙහෙ පිස්සුද? මෙහෙ ඉන්න බෑ හෙට මෙ යන්න ලෑස්ති වෙන්න මාත්. අනේ අනේ අප්පච්චි එහෙම කරන්න බෑ අප්පච්චි. එහෙම කරන්න බෑ. නෑ නෑ මෙහෙ වත්තේ ඒවා තියාගන්න බෑ මාත්. නෑ නෑ අප්පච්චි ඔය කියන බොරු අහන්න එපා. එහෙම කරන්න බෑ අප්පච්චි. එහෙම කොහොමද අප්පච්චි යන්නේ? එහෙම කොළඹ මට එහෙම ඉන්න පුළුවන්ද කියන්නකො තනියම ගිහිල්ලා. කොල්ල මෙහෙට වරෙන්. මොකද්ද අප්පා මේ සඳුන් මහත්තයත් එක්ක තියෙන පයිලව්ව? නෑ කියන්නේ බොරු කියන්නේ ආ මහත්තයා මට හොඳටම බැන්න. සඳුන් මහත්තයත් එක්ක මොකද්ද මේ පයිලව්වක් තියෙනවා කියලා. ඔය මේ වත්තේ ඉඳත් අපිට හම්බෙන්නේ නෑ. ඔය කරන වැඩ වලින්. ඒනවත් දම්ල ගහලා යන්න තමයි එන්නේ අප්පා. මොකද මේ කරන වැඩේ? வேணாம் வேணாம் எங்க இருக்க வேணாம். நம்ம சின்னம்மா வீட்டுக்குள்ள கொஞ்சம் விட்டுரு. நீங்க அங்க இருந்து அந்த ஸ்கூலுக்கு போங்க. இங்க இருக்கு இங்க இருந்தா எனக்கு எல்லாத்தையும் கரைச்சல் தான்.